අයිබෝවන් යාළුවනේ. තවත් අලුත් වීඩියෝ සීරීස් එකකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක ඔබලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න. අද මම කතා කරන්න යන්නේ Photoshop එකේ tool එකක් ගැන. spot healing brush tool එක ගැන. මේක හැම කෙනෙක්ටම වැදගත් tool එකක්. Photoshop ගැන නොදන්න හැමෝටම පහසුවෙන්ම image එකක් edit කරන්නේ කොහොමද කියලා මම අද කියලා දෙන්නම්. මේක තමයි spot healing brush tool එක. මේකෙන් වෙන්නේ අපිට remove කරන්න අවශ්‍ය ස්ථානයේ තියෙන pixel එහෙමත් නැත්නම් color range එක ඒකට ආසන්නම ස්ථානයකින් ක්ලෝන් වෙන එක. සරලව කිව්වොත් ළඟම තැනකින් කලර් එක කොපියක් ගන්න එක වගේ තමයි වෙන්නේ. මේ වගේ image එකක watermark එක මේ tool එකෙන් ඉවත් කරන්නේ කොහොමද කියලා අපි බලමු. මේක බ්‍රෂ් එකක් ආකාරයට තමයි පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ මේකේ size එක අඩු වැඩි කරලා ක්ලික් කරලා drag කරන්න තමයි තියෙන්නේ. size එක ඉතින් අවශ්‍ය ප්‍රමාණයට හදා ගන්න පුළුවන්. හරිම පහසුයි, ඕන කෙනෙක්ට උනත් කරන්න පුළුවන්. මේක ගොඩම පාවිච්චි කරන්නේ මේකප් කරන්න වගේ. ඒ කියන්නේ මූණක මාක් එහෙම පිම්පල් එහෙම අයින් කරන්න පුළුවන්. හරිම ලේසියි. හරි, අපි තව image එකක් ගමු. මේ මූණේ මම කැලල් ටික නැති කරන්න ගන්නෙත් spot healing brush tool එක. ඒක හරිම ලේසියි. brush එක අවශ්‍ය ප්‍රමාණයට හදාගෙන ක්ලික් කරන්න විතරයි තියෙන්නේ.
මේ තියෙන ඉමේජ් එක කලින් තිබ්බ විදිහ මුණ කැරල් එක්ක. මගේ channel එක හොඳයි නම් මගේ වීඩියෝ බලලා දෙයක් ඉගෙන ගන්න පුළුවන් නම් මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න.